හරි, එහෙනම් බලමු මේ බෑග්ස් දෙකේ මොනවද තියෙන්නේ කියලා. මේකප් පවුච් එකක්. දෙකක් යූරෝ 5යි. ඔයාලට පේනවනේ. නේල්ස් කලවම්. මසාජ් රෝලර් එකක්. මේකප් රිමූවර් පොඩි පර්ස් එකක් ගත්තා. යූරෝ 1යි. හෙඩ් බෑන්ඩ් එකක්. 790. පින්ක් කලර්. යූරෝ 5යි. ඇන්ක්ලට් එක සමර් එකට දාන්න ගත්තේ. යූරෝ 15ක් වෙනවා. හෑන්ඩ් බෑග් 7යි. රෙඩ් කලර් යූරෝ 12 එකක් යූරෝ 6කට දෙනවා. සන් ග්ලාසස් ඒක යූරෝ 1.750 යූරෝ 8යි. ෂෝට් එකක් 7යි. ෂෝට් එකක් ගත්තා. බබාට මුකුත් ගත්තේ නෑනේ. එයාට ගත්තා සන් ග්ලාස් එකක්. ලස්සන වීඩියෝ එකක් ආයෙ අරගෙන එන්නම්. ඔයාලා හැමෝටම බයි බයි. බයි බයි..